හායි කොහොමද මතකද මාව මෙන්න මේ අද ඔයා මුලින්ම දකින්නේ සාමාන්‍යයෙන් ඔයාට දකින්න නොලැබෙන අතිශය දුර්ලභ කුරුල්ලන් විශේෂයක්. ඔයාට බැලුව බැලමටම පේනවනේ මේ කුරුල්ලන්ගේ විශේෂත්වය මොකක්ද කියලා. මේ ඔයා දකින විදියට සාමාන්‍ය කුරුල්ලෙක්ගේ පවතින පියාපත් දෙකට අමතරව මෙයාගේ මේ වගේ රුවල් දෙකක් වගේ පියාපත් දෙකකුත් පිහිටනවා. නයිට්ජා කියලා හඳුන්වන මෙන්න මේ කුරුල්ලන්ගේ පිරිමි සත්තුන්ට තමයි සාමාන්‍යයෙන් මේ විදිය පියාපත් දෙකක් පිහිටන්නේ. ශනික ආහාරයක් කියන වචනේ අහලා තිබුණට මීට කලින් ශනික ආහාරයක් දැකලා තියෙනවද? මෙන්න බලන්නකෝ ශනික ආහාරයක්. බමර චක්‍රයක් වෙන්න හිටපු කෙනෙක් ඩාන්සර් කෙනෙක් වුණාම ඉතින් අයියේ ගැන කියන්න දෙයක් නැහනේ. ඔන්න එහෙනම් ඉතින් මේත් එක්කම අපි අදට මේ වීඩියෝ එක අවසන් කරමු. ගිහින් එන්නම් පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.